පැලැත්තක හතරවෙනි ට්‍රික් එක විදිහට අද කතා කරන්න යන්නේ, ඔයා කෙනෙක්ට මැසේජ් එකක් යවුවට පස්සේ ඒ මැසේජ් එක ඔයාගේ ෆෝන් එකෙන් එයාගේ ෆෝන් එකට ඩෙලිවර් වෙච්ච වෙලාව, ඒ වගේම එයා ඒ මැසේජ් එක රීඩ් කරපු වෙලාව කීයද කියලා ඔයාගේ කීයටද කියලා ඔයාගේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් අපි බලමු මෙන්න මේ විදිහට චැට් එකක් ඕපන් කරගෙන ඒ ඔයා චැට් එකෙන් ඔයා යවපු ඔයාට ඒ ඩෙලිවර් වෙච්ච වෙලාව බලන්න ඕන මැසේජ් එක මේ විදිහට සිලෙක්ට් කරගන්න ඕන ඔයා ආපු මැසේජ් වලින්. ඉතින් මම මෙන්න මේ මැසේජ් එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඔයා ඒක උඩ ටච් කරගෙන ඉන්නකොට ඔයාට පේනවා මේ උඩ අයිනේ තිත් තුනක් පෙන්නනවා. ඉතින් ඔයා මෙන්න මේ ඔයාට පේනවා ඇති පැහැදිලිව මේ තිත් තුන. ඉතින් ඒ තිත් තුන ඔයා මේක මේ විදිහට ඕපන් කරගන්න ඕන. ඉතින් ඔයාට පේන උඩම තියෙන මෙනු එකක් ඕපන් වෙනවා. ඒ උඩම මෙනු එකේ ඉන්ෆෝ කියලා තියෙනවා. ඉතින් ඒ ඉන්ෆෝ කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාට පේනවා රීඩ් ඩෙලිවර් කියලා එනවා. ඉතින් ඩෙලිවර් කියන්නේ එයාගේ ෆෝන් එකට ඒ මැසේජ් එක ගිය වෙලාව සහ රීඩ් කියන්නේ එයා ඒ මැසේජ් එක කියවපු වෙලාව. ඉතින් මේක ඩෙලිවර් ටයිම් එක තියෙන්නේ 9:48යි කියලා, රීඩ් කරපු වෙලාව තියෙන්නේ.